හායි ගයිස්, කොහොමද ඉතින් ඔයාලට? එහෙනම් අද ඔයගොල්ලන්ට ගෙනලා තියෙන්නේ නින්ජා ගේම් එක. ඉතින් මං නම් මතක නෑ. මං පල්ලෙහා කමෙන්ට් එකක් විදිහට දාලා තියන්නම්. ඉතින් මේ දැන් ගේම් එක දාගත්ත විතරයි ගයිස්. අපි එහෙනම් ප්ලේ කරලා බලමු. බලමු අමාරුද ලේසිද කොහොමද ඉතින් වැඩක් නැද්ද චොරද කියලා අපි බලමු ගේම් එක. මාත් ටික ඉච්චර හැක්කෙන්න ඉන්න එපා, දැන් ඔහොම සමතලා දෙන්න. හරි දරුණුයි හරිද? ටොයින්. ඔව් ගහන්න එපා. මට ගහගහවත් පොත තමා වෙන්නේ. එහෙම මට ගහන්න එපා දරුවා. සවුන්ඩ් වැඩි වගේ ටිකක්. දැන් මේ ඊ ගහන්න එපා මූ කනේ. උඹගේ ආච්චිට හාය කරන්න ඔය. හිටපන්. ඉන්න ඉන්න හදිස්සි වෙන්න එපා, ඔයාලට මැරෙන්න තව වෙලා තියෙනවා, ගොඩක් වෙලා තියෙනවා. බලන්නකෝ ලේසි නේද? ඔය මෙච්චර ලේසි එක. අපි එක දිගටම ගහමු ගයිස්. මේකේ ඇලේස්ලා ඉන්නවා කියලා මට ආරංචියක් ආවා. පොඩ්ඩක් ගේම් ප්ලේ වීඩියෝ එකක් එහෙම බලලා ආවේ. ඒකේ ඇලේස්ලා ඉන්නවා අපේ සහායට. Very good, wonderful. වෙනම ඩැමේජ් එක කියන එක? ආ, ගේ දෙකයි දෙකයි. යකෝ මගේ 700 ගානක් බං හෙල්ත්. ඌට 350ක් විතර විදින්න වෙනවා මම අහන්නේ. තාම මෙවුන් එහෙම පවර්ෆුල් නෑ. මුලට ගයිස් නේ. ඒ හින්දා මේ පොඩි පොඩි මේවා දීලා තියෙන්නේ. මම මේ ගේම් එක ගයිස් කලින් ගහලා තියෙනවා. මේකේ නම ස්ටික්මෑන් මොකද්ද මතක නෑ. මං දාලා තියෙනවා ස්ටික්මෑන් මොකක් හරි කියලා. යකෝ මං ගහලා ඉවර වෙලත් මූ ගහනවා. අපි දැන් මැප් එක දිහා බලන්න ගයිස් මොකද්ද වෙන්නේ කියලා. ස්ටේජ් මොකද්ද ඒ? ආ, මෙව්ව අප්ඩේට් කරන්න පුළුවන්. Next level. Recharge වෙන්න 17ක් යනවා seconds. Next level මොකද්ද ඒ? ආ, ඩැමේජ් එක නේ. මොකද්ද ඇචීව්මන්ට්? 5000. ආ ගයිස් මේ ඇලේස්ලා ඉන්නවා. පොඩ්ඩක් ඉන්න. අද ගයිස් අපේ ගෝල් එක මොනවද? මේ කව ගන්න එක, මේ ස්ටෝන් ජයන්ට්. මේ උන් ඉන්න වැඩක් නෑ ඉතින්. මේ මූ 30,000යි 50,000යි මූ ලක්ෂය. අපි දැන් ගයිස් 51,000 ගාන අපිට තාම තියෙන ඉතින් පොඩ්ඩක් ඇචීව්මන්ට්ස් ටිකක් එහෙම අන්ලොක් කරගන්න. උඹ hero kill 2 boss kill 800 enemies. අම්මෝ මං තාම 63 නෙවෙයි. අපි ප්ලේ කරගෙන යන් ගයිස්. එතකොට මේක අපිට ඉක්මනට ඉවර කරගන්න පුළුවන් වෙයි. ඒක මේ ඔෆ්ලයින් ගේම් එකක් ගයිස්. ඉතින් ඔන්ලයින් තමයි ඒක ඩේටා ඔන් කරලා තමයි ගහන්නේ. ආ ගයිස් මං කලින් ගන්න කරා ස්ටික්මෑන් මාස්ටර් කියලා ගේම් එකක් ගැන මතකද ඔයාලට? මං සීරීස් එකක් විදිහට එනවා. ඒක නැවැත්තුවා ගයිස්. ඒක මෙච්චර වැඩක් නෑ, වැඩක් නෑ. චොර. ගයිස්, ආ නෑ, සෝරි. මං ඉවර කරා ගයිස්. ඒක මේ මං ගයිස් ඒකේ හුඟක් රෙකෝඩ් කරලා තිබ්බේ. එකම දවසේ වීඩියෝ ගොඩක් දාද්දි ඉතින් අවුල්. ඒ හින්දා මං පස්සේ මං දාන්නම් කියලා හිතුවේ ඒක ගයිස් ස්ටෝරේජ් එක ෆුල් වෙලා මැකිලා. ඒ නෑ. මොකද්ද ඒ කිව්වේ? What the heck? මැරුණා. එච්චර ගයිස් මේ හැටි කරේ කොයින් දෙන්නෙත් නෑ නේ. නෙක්ස්ට් නෑ බං.. අපි පුළුවන් තරම් උත්සාහ කරමු ගයිස්. ඉතින් අර ස්ටෝන් ජයන්ට් ගන්න එච්චර ලොකු වීඩියෝ එකක් නෑ. මේ මොකාද? උඹට උඩ පැනලා යන්න පොඩ්ඩක් හිටපන්. ඒ උඹ දැන් උඩ හිටියා කියලා දැන් උඹ ලොකුද? උඩ ඉන්නවා කියලා ඌ ලොකුයිලු. උගේ ආච්චිට එකපාරක් උඩ පැන්න ගැහුවා ඉවරයි. පැන්න ගැහුවා ඉවරයි. බොරුවටම බෑ. උඹ උඹ ගයිස් දුන් තක් දුන් තක් දුන් තක් දුන් ටර් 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 ටර්. දැන් නැතුව තියන්. ඒ ඇනිමේෂන් එක මරු. ගයිස් ඒ කියන්නේ අර ග්‍රැෆික් ගයිස් මේ මං ඔයාලන්ට මතකද දන්නේ නෑ මේ මගේ ගයිස් මේ ෆ්‍රී ෆයර් එකට එහෙම ප්‍රශ්නයක් වෙලා නෑ. අපේ ෆෝන් එකේ ඩේටා නෑ ගයිස්. ඒ කියන්නේ මේ පැකේජ් එක දාලා තියෙන්නේ අර 500 ගානද මොකද්ද ඒ මගුල දාලා තියෙන්නේ මේ ෆ්‍රී ෆයර් ඔන්ලයින් ගේම් එක මේ ඒ හින්දා ගහන්න බෑ. පැකේජ් එකට ගේම් ගහන්න බෑ. මං හෙට ගේන්නම්. හෙට හරි අනිද්දා හරි මං ගේන්න බලන්නම්. වීඩියෝ එකක් ඉතින් ෆ්‍රී ෆයර් නම් try කරලා බලන්නම් ඉතින් ගේන්න. පුළුවන් වෙයිද නම් දන්නේ නෑ. ඉතින් මං try කරන්න උපරිම. උපරිම මං try කරන්න ඉතින් බැරි වුණොත් sorry. Bye. උඩ හිටියත් උඹලාට මාගෙන් බේරෙන්න බැහැ දරුවා. යකෝ එන්න එන්න ලෙවල් එක පට්ට දිග වෙනවා ගයිස්. මොන වගයක්ද මේ? ගයිස් තාම නම් මම උන්ට හෙල්ප් මට වැඩ කරන්නම බෑ ඉතින්. හෙනුට හෙල්ප් තියෙනවා. මගේ හෙනුට හෙල්ප් අපෝ වචන මැසේජ් එක දෙනවා පලයන්. මගේ හෙල්ත් එකක් නෙවෙයි ගයිස් මං හිතන්නේ මේ ගේම් එකේ එච්චර ඩැමේජ් කරන්න බෑ. ඒක තමයි මං හිතන්නේ. යකෝ හයක්. යකෝ ඒ ඒ වදින එකකින් හයක් ඩැමේජ් වෙනවා ගයිස්. උගේ හයක් ඩැමේජ් වුණා. ඔව් උගේ උගේ මේ ටච් එකේ නේ ගයිස් මේක වෙලාවකට. උඩ පැන්න ගැහුවා. උඩ පැන්න පැන ගහපන්කෝ. මොකද බං කරන්නේ? ගිෆ්ට් එකක්. Yes. Achievement එකක්. Achievement එකක් unlock කරලා දෙනවා. අර මෙව්වා quest එකේ මේ achievements. අම්බෝ return to peace. External link use power by combo charge attack එකකුත් තියෙනවා නේ. ගිෆ්ට් එකකුත් තියෙනවා. 10,000. තව 30,000ක් විතර තියෙනවා ගයිස් අපිට. පොඩි බොස් ෆයිට් එකක් වගේ පේන්නේ. අපි ඔය බොස්සලාට බය නෑ ගයිස්. කෙලින්ම බොස් එනවද නැත්තම් මුලින් පොඩි කෙලින්ම බොස් එන්නේ නෑ. එහෙම කෙලින්ම බොස් එනවා නම් ලේසි. මේක මොකද? මේ මොකද? අයියෝ අයියෝ අනේ මං බය වෙච්ච තරම් ඌ පල්ලෙහෙන් එනවනේ මූසලයා. චාර්ජ් කරලා ගහන්න පුළුවන්. ඔව් ගයිස් ඔව්. හරි. කොහොමද? ඒකේ ජම්ප් කරන කොච්චර කවුල් ටික දැන් බලන්න. අනිත් ඒවා කෙලින්ම උඩ උඩ පැනලා කොම්බෝ එහෙම ගහන්න බෑ. ටු හිට් කොම්බෝ කියලා එන්නේ. අයියා. Double kill. Penta kill. මොකද ඒ පෙන්ටා කිල් කියන්නේ? පහක්ද? ඔව් නේ ක්වාඩ්‍රා කිල් කියන්නේ හතරයි. Enter මතක නෑ දැන් නම්. හරි, ක්වඩ්‍රා කිල්, හරි, ඩබල් කිල්, ට්‍රිපල් කිල්. නෑ අර ට්‍රිපල්. නෑ ගයිස්, අපි බොස් ෆයිට් එකට යන්න තියෙනවා. බොස් ෆයිට් එකක්ද හාඩ් ලෙවල් එකක්ද? දන්නේ නෑ මොකද්ද? බොස් ෆයිට් එකක්ද හාඩ් ලෙවල් එකක්ද? බොස් කවුද බලපන් ඔය ඩේන්ජර් කවුද? ඔය ලූටින් මනින් කියලා අපි ඩේන්ජර් ඩීදනේ. මේ පලයන් යන්නේ උඹට එකක් ගහගන්න බැරි වුණා තාම ගොනා. උඹේ සේවකයෝ ටික උඹට වඩා හොඳයි බං. එකක්වත් වැදුන්නේ වැදුනා. කමක් නෑ මං උඹ මැරුවා. ඒකට ගෝල්ඩ් 10000ක් දියන් ඈ. No thanks. උඹලට ලූට් කරන්න පලයන් යන්න. කොහොම නැද්ද? අයියෝ. ඕකේ එපා මං කොම්බෝ. ක්වෙස්ට් එකක්ද? නෑ, ඇචීව්මන්ට් එක. මේ මොනවාද? ගයිස් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න තියෙන්නේ මං මොකද්ද වෙන්නේ කියලා. දන්නේ නෑ. තව ලෙවල් එකක් අපි ප්ලේ කරමු ඉතින්. අනේ ගයිස් ඔයගොල්ලෝ ඉතින් සබ් එකක් දෙන්නේ නෑ නේ ගයිස්. ඉතින් තාම ගයිස් අපිට සබ්ස්ක්‍රයිබර්ස් 10ක් ගහගන්න බැරි නේ ඉතින්. සබ්ස්ක්‍රයිබර්ස් 10 ගහන්න හෙල්ප් එකක් දෙන්න ඉතින්. ආදරේ ඉතින් හෙල්ප් එකක් දෙන්න ඉතින් පොඩි හෙල්ප් එකක්. නැත්තම් ඉතින් ගයිස් මේ වීඩියෝ එක ගේන්නත් මං මාර මහන්සි වෙනවා ඉතින්. හැම වෙලේම ගයිස් වීඩියෝ ගේන්නත් බෑනේ. වෙලාවට ඒ වෙලාවට තමයි ඉතින් තියෙන්නේ. මම ඉතින් ගයිස් එච්චර මහන්සි වෙලා තියෙන ඔයාලා තාම ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලා 7යි. ඔයාලට 10 ගන්න උදව් කරන්න ඉතින්. කියන්න ඉතින් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා ගන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. සෝරි ප්ලීස් TikTok කරන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මේ උඹට වැඩක් පෙන්නන්න. ඒ වැඩක් පෙන්නන්න. දැන් උඹලා මොකද්ද කරන්නේ? දැන් උඹලා කොහෙන් එන්නේ බං? පෙන් බං පලයන් යන්න. අනිත් පලයන් යන්න පෙන් බං පලකෝ. පලකෝ. ගයිස් ඉතින් සමහර වීඩියෝස් වලදී අපි ඒකේ තියෙන ශබ්ද වගේ එච්චර දාන්න නෑ ගයිස්. ඔගේ ශබ්ද මං කාමරේට වෙලා. අනේ අපි වගේ සූර්යයෝ මේ ලෝකෙ නෑ නෑ නෑ. දැක්කනේ මං කිව්වේ. මං කිව්වේ අපි වගේ සූර්යයෝ මේ ලෝකෙ තාම නෑ කියලා. මේ ඇලේ එක්ක ගන්න හැලය, මේ හැලයව ගන්න විඳින දුකක්. ඕකේ ඒක. මං හිතන්නේ ගයිස් සමහර විට මේ XXC. සමහර විට මං හිතන්නේ මේ ස්ටේජ් එක ඉවර වෙද්දි. මට ඉවර කරගන්න පුළුවනුත් වෙයි. මේ මොකද්ද? මගේ ගෝල්ඩ් එකත් ඉවරයි. එහෙම වුණොත් හොඳයි. එතකොට අපේ ගෝල්ඩ් එකක්ම ඉවරයි. මං ගයිස් මේ ස්ටේජ් එකේ එන්න කලින් ඉවර වුණත් මං කොහොම හරි පොඩ්ඩක් ෆයිට් එකේ වීඩියෝ එක නවත්තනවා. ක්ලාස් එකක් තියෙනවා ඉතින් ඒකයි. හරි ගයිස්, ඉතින් ඔයාලා බලන් ඉන්න කියලා හිතනවා. ඒත් එක ඉතින් පල්ලෙහෙන් අද වීඩියෝ එක හොඳයිද කියලා ඉතින් කමෙන්ට් එකකුත් දාගෙන යන්න. හරි ඉතින් ඔයාලා ඉතින් ගයිස් අනේ ඇත්තට සබ්ස්ක්‍රයිබ් කරන්න උදව්වක්, ඇත්තටම ලොකු උදව්වක්, ලොකු උදව්වක්, ලොකු උදව්වක්. සබ්ස්ක්‍රයිබ් එක දීලා ලයික් එකක් දාලා එහෙම ගන්න නම් ලොකු උදව්වක් ගයිස්. ඉතින් අනිවාර්යෙන් ගයිස් වීඩියෝ ඉවර වෙන්න නම් ඉතින් මග යන්න එපා. ඉතින් සුනඛ වැඩ කරන්න හැම මගට ගිහිල්ලා. යේ එකයි දෙන්නේ උඹලා උඩ. ගයිස් මේ මිනිස්සු ඔක්කොම අප්පා එතනට පැයක් විතර ඉන්නවනේ මේ හැම වෙලේම මාව මරාගන්න. මී හරක්. යකෝ මුන්ට ගහන්නත් බෑ. වදින්නෙත් නෑ ගහන්න බෑ. මැරිය. මැරියා, මැරියා, ගොම්බයක්. ගොම්බයක් මැරියා. ගයිස් ඔය මං ඔය ලොකු ඇට කට තියෙන්නේ. ඒ ඇට කට වැටුණාට පස්සේ ගයිස් ඒ ඇට කට වලින් තමයි ඔය යන අර පොඩි අමුකමිත්ත වගේ ඒවා හැදෙන්නේ. ඒක හැවෙලේ වෙන්නේ සමහර වෙලාවට හැදෙනවා අර. අර බිමට ගිය බඩ ගාන නෙමෙයි ඒ ඔක්කොම. අයියෝ 82,000 ගාණයි තිබ්බේ. තව හරි. හරියටම ලෙවල් එකක් නිම කරන්න පුළුවන් වෙනවා. කොහොමද මේක බලපන්. අලුත් ස්කිල් එකක්. දැන් මෙතන ගොඩක් මේ ඉස්සරහට යද්දි එහෙම පවර්ෆුල් ඒවාත් තියෙනවා ඉතින් මෙලෝ රහක් නැති ඒවාත් තියෙනවා. මං ඉස්සර ගහද්දි මෙහෙම නෙමෙයි. මේක ගයිස් තව එකක් තියෙනවා ඒ දෙකක්. මිස්ටික් මෑන් ලස්සනයි නේ අප්පා. ඒ ඔක්කොම අලුත් කට්ටිය. මාළුවා පලකෝ. දැන් මාළුවා මාළුවා. දැන් මාළු කාරයෙක් ඇවිල්ලා ඉන්නවා. අපි බලාගෙන ඉන්න. ලප්පා. මේක මං පිස්සුවේ වගේ ගහන්නේ. එහෙට මෙහෙට යනවා ගහ. ආ. ගයිස් මම කන්ෆියුස් උන් බෝ කරලා දැන්. බෑ. චාර්ජ් කරපන් එහෙට චාර්ජ් කරලා. අනිත් පැත්තට ගහන්න. කොහොමද චාර්ජ් කරා? එතකොට ගයිස් අර චාර්ජ් එකත් එකම වදිනවා ඒත් එක්කම පලකෝ. අන්න එහෙම පලකෙද්දි යන්න ඕන නැත්තම් මරනවා කොකෝ. එතන දැන් යන්න කියන විදිහට පාරක්. කියන එක අහපියන්. කියන එක ඇහුවේ නැත්තම් උඹලා පස්සේ පසු කරන්න ඕන. ඒකයි. කලින් දැනුම් දෙන්න පොඩ්ඩක්. නැද්ද ගයිස් නැත්තම් පව් නෙමෙයි. පිස්සු වගේ ඉතින් ගයිස් ඔයගොල්ලෝ try කරලා බලන්න ඉතින් හොඳයිද කියලා ඔය ගේම් එක. ගහලා බලලා පල්ලෙහෙන් ඔය කමෙන්ට් එකක් දාලා කියන්න. සබ්ස්ක්‍රයිබර්ස් ඒත් එක්කම ඉතින් ඔක්කොටම කලින් අපිට සබ්ස්ක්‍රයිබර්ස්ලා 10 ගහන්න උදව්වක් දෙන්න ඉතින්. ගයිස් ඔය පල්ලෙහා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක ඔබනකොට ඔයාලට එච්චර වලිය දෙයක්. 100ට 1ක විතර ප්‍රතිශතයක් තමයි ගයිස් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් අනේ ඉතින් කැත වැඩ කරන්නේ නැතුව ඉතින් හොඳ දරුවෝ වෙලා මට ආදරණීය හොඳ දරුවෝ වෙලා ඉතින් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන්න මට සතුටු වෙන එතකොට නේද? මං දන්නේ නෑ ඉතින් ඔයාලා නෑ මාව සතුටෙන් තියන්න ඔයාලා ඕන දෙයක් කරනවා කියලා මං දන්නවා. ආ ගයිස්, මං අර ඔයගොල්ලන්ට කලින් ගෙනාපු අර මොකද්ද අර ඒකේ නම ගයිස් රියල් බයික් රේසින් ඈ. අර මං කලින් ඔයගොල්ලෝ අපේ චැනල් එකේ පල්ලෙහාට ගිහින් බලන්න මං බයික් ගේම් එකක් ගෙනාවා. මිනිස්සු බයික් එකක ඉන්න එකක් ඇති. බයික් එකක් පැද්ද මං කියලා මට මතක විදිහට ටයිටල් එක තිබ්බේ. බලන්න ඉතින්. ඒක මං ගයිස් මං ආයෙ ගේන්නේ නැතුව ගිහින් ඒක වැඩක් නෑ. මොකද ඒකට වීව්ස් 3යි ගයිස් ඇවිල්ලා තිබ්බේ. අනිත් වීව්ස් 3යිද 2යිද මං දන්නේ නෑ. අනිත් එකට ගයිස් සාමාන්‍ය වීව්ස් 10ක් විතර එනවා අඩුම. ඒ හින්දා ගයිස් මං ආයෙ ඒක ගේන්නේ නෑ. මොකද තියනවා නම් බොරුවට ඉතින් ඔයාලා කැමති නැති එක ඉතින් මං බොරුවට ගෙනල්ලා වැඩක් නෑනේ. එතකොට ඉතින් ඔයාලටත් ඒකේ වැඩක් නෑ මටත් වැඩක් නෑ. ඒක කියලා ගන්න. පොඩ්ඩයි පොඩ්ඩයි පුදුම දුකක් විඳින්නේ මේ ඇළ එක්ක දැන්. මං ආයෙ ඇළේ එද්ද මං දැන් ඕක ඕන දැන් ඕක හරියට වැඩ කරේ නැත්තම් මට ඕන එකට මං මට දුක හිතෙනවා. මට ඉතින් ඔක මුකුත් කරන්න බෑනේ මගේ හැල යන. ගයිස් උගේ නම ගල් හැලයා. ඌව ගත්තාම මං ඌට නම තියෙනවා ගල් හැලයා කියලා. උප්පැන්න තියෙන ගල් හැලයා කියලා. අනේ මේ උඹලාගේ තරු තුන නෙමෙයි මට කොච්චර සල්ලි තියෙනවද බලන්න. පූ ජේම්ස් එපා. 99,200 හරි. හරියටම බොස් ෆයිට් එකේ ඩැමේජ් එකයි ආමර් එකයි වැඩි කරගන්න. හරි ගයිස්, එහෙනම් අපි අන්තිම ලෙවල් එක අපි ඉතින් ප්ලේ කරමු. මේ මොකද? මේ මොකද්ද? මේ යකෝ බය වෙනවනේ යකෝ ඔහොම නෙමෙයි. මේ මොකද්ද? මොකද්ද මේ? කන් යකෝ මරාගෙන කන්න. ගයිස් මං හිතන්නේ මේකේ මේ මගේ හෙල්ත් එක වැඩි වෙනවා. මං ඒ කියන්නේ මගේ ඔය බලන්න මගේ උඩ ඇති ගයිස් ඔය ලෙවල් කියලා මගේ පින්තූරයක් දාලා. ඔය ඒ ලෙවල් එක අප් ගියොත් මං හිතන්නේ මගේ සෝඩ් එකෙන් කරන ඩැමේජ් එකයි මගේ හෙල්ත් එකයි දෙකම අප් වෙනවා මං හිතන්නේ. එහෙම නේද? එහෙමද? මේ මොකාද? මොනවද බං කියලා වරෙන්. මේ හරකෙක් වගේ එන්න නැතුව කියලා වරෙන් එද්දි චොර වැඩ කරන්නේ නැතුව පොඩි එකෙක් වගේ. පොඩි උන්ගේ සිඟිති වැඩ කරන මේ මුන් චොර. අන්න යම්බේ. මොකද්ද යකෝ කරන්නේ? කරන රෙද්දක් හරියට කරපන්කෝ. ඉතින් ආච්චිට මොනවද බං කරන්නේ? අනේ නෑ නෑ මං බය වුණා. අනේ මං බය වුණා. අනේ. ඔහොම ඇඟට පනින්න එපා බං. කෑ ගහගන්න එක්ක ගෙදර ගිහිල්ලා කන් දෙක රිදෙනවා. යකෝ මේ කොතනින් කොහෙන්ද ඇවිල්ලා බාධා කරන්න එපා. මේක මගේ මේ කුරුල්ලා වගේ මොකාද මං දන්නේ නෑ ප්‍රශ්න. ලොකු එවුන්ගේ ප්‍රශ්න වලට උඹලා වගේ පොඩි උන් මැදිහත් වෙන්න එපා නැද්ද මචං? අඩේ අම්මේ. කන්ට එපා කිව්ව නේද උඹට? එක පාරක් කිව්වා ඈ. ආ මෙහෙ වැටිලා ඉන්නවා මට. උඹට එක පාරක් කිව්වා. චෑ යන්න එපා බං හරි කැපයි. අපේ පූසා කෑ ගහනවා ඊට වඩා ලස්සන. ඔය යකෝ හෙන ගස්සන්නේ මොන මොන මූ. සුරබඳම අඩේ අම්මේ. කෝ එහෙම ගහන්න එපා බං, උඹ නන් ස්ටොප් ගහනවද මොකෙන්ද? පලයන් පලයන්, උඹට ගහන්න බෑ පලයන්. පුතු යකෝ මුව මුව ඉස් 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 අඩේ එකයි වදින්න ඕන එකයි. මරු දාන්න. Yes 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 yes. දෙන්න. මං නම් හිතුවේ නෑ ගයිස් මැරිලාම වැටෙයි කියලා. බුදු අම්මේ යකෝ ඔහොම ගහනවා. යකෝ ගියපු ගමන් ඔහොම ගහන්න එපා බොල. අප්ඩේට් කරමු. ක්වෙස්ට් එකක් ගමු. අනිත් එක ඇචීව්මන්ට් එක. එහෙනම් හරි ගයිස්, එහෙනම් දැන් අපිට අපේ හැලයක් ඉන්නවා, මල් හැලයක්. ගයිස් අපේ ගෝල් එක සම්පූර්ණයි. එහෙනම් ගයිස් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි.